අදලෝකයේ සිදුවන ශීඝ්‍ර ආර්ථික සංවර්ධනයේ හේතුවෙන් පරිසරයට හා සමාජයට සිදුවන අහිතකර බලපෑම අතිමහත්ය. ස්වභාවික සම්පත් අනිත්‍ය ලෙස භාවිතය. සම්පත් නාස්තිය හා අක්‍රමවත් භාවය නිසා සිදුවන ගෝලීය උෂ්ණත්වයේ ඉහළ යාම හා කාලගුණික විපර්යාස නිසා සිදුවන බලපෑම මිනිසාට මෙන්ම සමස්ත ජීවීන්ගේ පැවැත්මට තර්ජනකාරී තත්ත්වයන් ඇතිවීමට හේතු විය. මේ තත්ත්වය දිගින් දිගටම පැවතුනහොත් අපේ අනාගත පරම්පරාවට තමන්ගේ මූලික අවශ්‍යතාවයන් පවා සපුරා ගැනීම අසීරු කරුණක් වීම සිකුරුයි. අප සතුව ඇති සම්පත් නිසි ලෙස හඳුනාගෙන මනා කළමනාකරණයකින් නිෂ්පාදන ක්‍රියාවලියක් සිදු කිරීමට මේ සුදුසුම කාලයයි. ශ්‍රී ලංකාව කෘෂිකාර්මික රටක්. විවිධ කෘෂි නිෂ්පාදනවල නිෂ්පාදන ක්‍රියාවලියේදී කෘෂි අපද්‍රව්‍ය ලෙස ඉවතලන කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය ඉතා විශාලයි. විදුලු, දහය, ලී කුඩු, කෙසෙල් පරණ, වෘක්ෂාංග වලින් ඉවතලන කොටස් මෙන්ම වෙළඳපොළ අපද්‍රව්‍ය ලෙස ඉවතලන කාබනික ද්‍රව්‍ය, ද්‍රව්‍යමය සම්පත් හා බලශක්තිය නිපදවීමේ අමුද්‍රව්‍ය ලෙස යොදාගත හැකි. එක්සත් ජාතීන්ගේ පරිසර වැඩසටහන හා අනුපාත ජපානයේ පිහිටි ජාත්‍යන්තර පාරිසරික තාක්ෂණ කේන්ද්‍රය මගින් ඉවතලන කෘෂි අපද්‍රව්‍ය වටිනාකමක් සහිත ද්‍රව්‍යමය සම්පත් බවට හෝ බලශක්තිය බවට පරිවර්තනය කිරීමේ පරිසර හිතකාමී ව්‍යාපෘති ශ්‍රී ලංකාවට හඳුන්වා දුන් අතර එක්සත් ජාතීන්ගේ කර්මාන්ත සංවර්ධන ආයතනය සමග ජාතික පිවිතුරු නිෂ්පාදන මධ්‍යස්ථානය එම ව්‍යාපෘති මෙහෙයවීම ආරම්භ කරන ලදී. සංවර්ධනය රටවල කෘෂිකාර්මික අපද්‍රව්‍ය විශාල ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. මේ ගැන අවධානය යොමු කළ එක්සත් ජාතීන්ගේ පාරිසරික වැඩසටහනේ ජාත්‍යන්තර පාරිසරික තාක්ෂණ කේන්ද්‍රයේ මෙම කෘෂි අපද්‍රව්‍ය සඳහා වටිනාකමක් එකතු කරමින් ඒවා බලශක්තිය හා ද්‍රව්‍ය සම්පත් බවට පරිවර්තනය කිරීමට හා ආදර්ශ ව්‍යාපෘති කීපයක් ආරම්භ කිරීමට තීරණය කළා. මේ අනුව පිලිපීනය, ශ්‍රී ලංකාව, නේපාලය සහ පකිස්තානය මේ ආදර්ශ ව්‍යාපෘති සඳහා තෝරාගත්තා. ශ්‍රී ලංකාවේදී මෙම ආදර්ශ ව්‍යාපෘති සඳහා නියෝජිතයා වශයෙන් කටයුතු කරන්නේ ශ්‍රී ලංකා ජාතික පිවිතුරු නිෂ්පාදන මධ්‍යස්ථානය. මෙම ව්‍යාපෘතියේදී අප තෝරාගත්තේ මොණරාගල දිස්ත්‍රික්කයේ මොණරාගල හා බුත්තල යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයි. එම ප්‍රදේශයේ නියෝජිතයා වශයෙන් මොණරාගල වාණිජ කර්මාන්ත හා කෘෂිකාර්මික සංගමය තෝරාගත්තා. මෙම ව්‍යාපෘතිය තුළින් අපි බලාපොරොත්තු වෙන්නේ එම පළාතේ කර්මාන්ත සංවර්ධන සඳහා මෙම අපද්‍රව්‍ය කෙසේ දායක කරන්න පුළුවන්ද කියලා සොයා බැලීමත්, ඒ සඳහා යෝග්‍ය කර්මාන්තකරුවන් කීප දෙනෙකුට සුදුසු තාක්ෂණ විදි හා යන්ත්‍රෝපකරණ ලබා දී මෙම අපතේ යන අපද්‍රව්‍ය වටිනාකමක් ඇති බලශක්තිය හෝ ද්‍රව්‍ය සම්පත් බවට පරිවර්තනය කිරීම. දැනට මේ සඳහා අපි සුළු කර්මාන්තකරුවන් කීප දෙනෙක් තෝරාගෙන ඔවුන්ට සුළු තාක්ෂණ විදි මාර්ගයෙන් ඔවුන්ගේ එම කර්මාන්ත සඳහා අපතේ යන අපද්‍රව්‍ය බලශක්තිය බවට පරිවර්තනය කිරීමට සුදුසු කටයුතු සූදානම් කරලා තියෙනවා.